ආයුබෝවන්. අපි අද රස නිවසින් ඉදිරිපත් කරන්නේ ඉතාම පහසුවෙන් සාදා ගන්න පුළුවන් පොල් ටොෆි සාදන අයුරු. පළමුවෙන්ම බලමු පොල් ටොෆි හදන්න මොනවද අවශ්‍ය කරන දේවල්. පොල් ග්‍රෑම් 300ක්, සීනි ග්‍රෑම් 350ක්, බටර් හෝ මාජරින් මේස හැන්දට ප්‍රමාණය, වතුර කෝප්ප භාගයක්, වැනිලා තේ හැඳි 2ක් පමණ, කැමැති පාට වර්ගයක්. අපි දැන් පොල් ටොෆි හදන්න පටන් ගනිමු. මුලින්ම සීනි ටික භාජනයට දාලා එයට වතුර ටික මිශ්‍ර කරලා සීනි හොඳින් දියවන තුරු ලිපේ තියලා උණු කර ගන්න. දැන් සීනි ටික හොඳින් උණු වෙලා තියෙන්නේ. අපි දැන් මේකට මෙහෙම පොල් ටික එකතු කරගනිමු. පොල් ටික හොඳින් මෙසේ එකතු කරගන්න. මේ අතරතර බටර් මේස හැන්දර ප්‍රමාණයක් එකතු කරගන්න. දැන් පොල් ටිකත් බටර් ටිකත් හොඳින් කලවම් කරන්න. මිශ්‍රණය මෙසේ හොඳින් කලවම් කරනාට පස්සේ අපි එයට වැනිලා තේ හැඳි 2ක් පමණ එකතු කරන්න. ඉන්පසු ඔයාලා කැමති පාට වර්ගයකුත් එකතු කරලා හොඳින් මිශ්‍රණය කවලම් කරගන්න. මේ මිශ්‍රණය හොඳින් උඩු වී බෝලයක් පමණට උණු වුණාට පසු බටර් දාලා කැටියට ඔයාලට මිශ්‍රණය දාලා තෑලි කපා ගන්න පුළුවන්. දැන් මිශ්‍රණය හොඳට බෝලයක් ආකාරයට සීනිට උණු වෙලා තියෙන්නේ. දැන් අපි බටර් දාලා තැටියට මිශ්‍රණය මෙහෙම දාලා තුනී කරන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට කැමති අයුරකින් තැබලි කපා ගන්න පුළුවන්. බටර් දාලා තැටියට මෙසේ දාලා හොඳින් තුනී කරන්න.
දැන් පොල් ටොපි මිශ්‍රණය උණු වෙලා තින්නේ. අපි දැන් මෙය බටර් දාගත්ත තැටියට මෙසේ තුනීතර සකසා ගත යුතුයි. දැන් පොල් ටොපි මිශ්‍රණය නිවෙන්න ප්‍රථම මෙසේ කැබලි වෙන් කර ගත යුතුයි. මේ බලන්නකෝ අද අපි රස නිවසින් හදපු පොල් ටොපි හදන්න හරිම පහසුයි. ඒ වගේමයි රස. ඔයාලත් හදලා බලන්නකෝ.